මේට සාපේක්ෂ වෙන දෙයකට ස්පර්ශයට ගියා වෙන කතා කරන්න යන්න එපා. වල්පෑලියලි කතා කරන්න යන්න එපා. කතා කරන්න ගියොත් ආපහු තමන් හිටපු තැන ගන්න බැරි වෙනවා. ඒ නිසා දිත්තේ දිත්තමත්タン වගේම සුති සුතමත්タン වගේම බුදුජනන්සේ සඳහන් කරන මුති මුතමත්タン භවිෂත් කියලා හිත පිට යන්නේ නැතුව නෙවෙයි. ඒ කියන්නේ ගන්ධට රසට භාසට හිත නොනෙන්නේ යහනේක පිළිබඳව පශ්චාත්තාපුණත් පව් සතුටුණත් පව් පශ්චාත්තාපුණත් සංස්කරණේ සිද්ධ වෙනවා සතුටුණත් සංස්කාර සිද්ධ වෙනවා මෙන්න මේකට ඉඩ නොතබා හිත පිට යන එක නතර කරන්න බෑ පිට යන්නේ ගැන පශ්චාත්තාපුඹ කොච්චර වාසනාවන්තද කියලා බලපන් උඹට අඩු ගන්න ගිනත් යන්න අරමුණක් තියෙනවනේ ඒ වගේම වීර්ය කළ යුත්තක් තියෙනවනේ දැන් තමයි පණවා ගන්නලා අරමුණක් තියෙනවනේ ඒ අරමුණ ගන්ධ වශයෙන් රස නැහැ මිහිරි නැහැ එහෙම නැත්තම් ප්‍රිය නැහැ රස වශයෙන් පිහින්නේ පාස වශයෙන් මිහිරි නැහැ නමුත් මෙතන කෙලෙස් නැති බව දැනගෙන අපව ගන්න පුළුවන්කම තමයි අපි මිතිකල් භාවනා කරලා ලබාගත්ත අද්දකීම් ටික අන්නේ දෙන්න ගන්න නම් ඒ යෝගාවචරයා මේ මුතය විසෙයි එහෙම නැත්තම් මේ ගන්ධ රස පහස විසෙයි ලබන දේවල් විසෙයි කතන්දර ගොතන්න නැතුව ඒ කියන්නේ චෝදනා මුකෙන් කතා නොකර ඒකන ප්‍රශංසා මුකෙන් කතා නොකර ඉතින් නතර කරන්න පුළුවන් නම් බුද්ධඥානසේ සඳහන් කරලා තියෙනවා ඒ අවස්ථා දෙකක් තියෙනවා ඒ අවස්ථා කියලා කියන්නේ මූලධර්ම දෙපිජියකින් මේ විස්තර කරනවා රූප විශේෂ හිත පිට ගියා නම් පොට්ටික් වෙලා බේරියක් ඔය දකපු රූප ගැන කතා කරන්න යන්න එපා සද්ද විශේෂ හිත පිට ගියා නම් බීරෙක් වෙලා නතර වෙන ගන්ධරස පහස විශේෂ කියලා තියෙනවා අන්තභාග රෝගියෙක් වගේ ඉන්නේ කියලා. අන්තභාග රෝගියාට ඒ අන්තක ගන්ධරස පහස දැනෙන්නේ නැහැ. ඒ නිසා මේ දැනිච්ච දේවල් වලදී තව කෙනෙක්ගේ හිත කෙලෙසන්න යන්න එපා. වින්නේ මොකද්ද? තව කෙනෙක්ගේ ගන්න ගියාම මේ මනසගේ චිත්ත නරක කරනවා. තමන්ගේ චිත්ත නරක කරනවා. මේක ස්වභාවේ. නමුත් මට ආපහු ගන්න දැන තියෙනවනේ මගේ අරමුණ තියෙනවනේ. අන්නේ අරමුණට ආවට පස්සේ නැවත තමන් ඒ අරමුණට ආපු බව දන්නේ අරමුණේ රූපේ දැකලාද අරමුණේ සද්දේ අහලාද අරමුණේ ගඳ බලලාද අරමුණේ රස බලලාද අරමුණේ පහස බලලාද කියලා නැවත අරමුණට ගැනීමේදී මොකෙන්ද අත්දැකේ කියලා ඒ විශ්ේ හිත පවත්තන්න පවත්තන්න අර පිටේ යෑමෙන් වෙන අකුසල් පිටේ යෑමෙන් වෙන අනවශ්‍ය අරසව නැතිවීම යෝගාවචරයට වලක් කළා එහෙම නැත්නම් පව අහෝසි කරගෙන නැවත මූල කර්මස්ථානයේ සමාදන් වෙන්න පුළුවන් ඒක බුදුරජාණන්සේ සඳහන් කරන්නේ මුති මුතමත්තම් භවිෂති ගිය දේවල් ගැන කතන්දර කතා කරන්න යන්න එපා. එහෙම නැත්නම් චක්කුමාසේ යතාන් දෝ සෝතවා බතිරෝ යත මූගෝ වගේ මූගෝ කියලා කියන්නේ කෙලතොල්ලෙක් වගේ. වෙච්චි දේ ගැන කතා කරගන්න බෑ. එහෙම වෙලා ඒ වගේ චෝදනා කිරීම නතර කරන්න කියන එක පේන්නේ බය අදුකමක් වගේ. ඒක පේන්නේ නෝන්ජල්කමක් වගේ. මගේ හිත ගන්ධකට ගියා රසකට ගියා පහසකට ගියා ඇයි එහෙම වෙන්නේ මොකද්ද මම මේකට කරන්න ඕන කියලා කවුරුත් ඇහුවට කියන්න කෙනෙක් නැහැ කියනවා තමයි කීගෙන කතා නොකර ආපහු තමයි අරමුණ ගැන තියාගෙන ඉන්න පුළුවන් නම් ඒ ප්‍රමාණය එච්චර ප්‍රමාණය දන්නා යට ආයේ කවුරුත් කමට අනුසුද්ධ කරලා දෙන්න ඕන කමක් නැහැ නමුත් අපි හිත පුදුමාකාර ආසාවක් තියෙන මේ ගන්ධ රස පහස විති කතන්දර ගොතන එක ඒක නිසා මුත්‍ය මුතමත්තම් භවිස්සති කියන එක අපිට තේරෙන්නේ නැහැ. ඒ නිසා කාලකාරාම වගේ සූත්‍රවල සර්වත්‍යයෙන් සඳහන් කරලා තියෙනවා. දැන් ඔය තමයි මොකක් හරි විඳිනවනේ. එක්ක ගඳක්, එක්ක රසක්, එක්ක පහසක්. ඔක තව කෙනෙකුට කියන්න දෙයක් නැහැ. ඔය රසයේ විඳයි කියලා විශේෂකුත් නැහැ, නොවිඳයි කියලා පාඩුවකුත් නැහැ. ඔය රසයේ විඳින කෙනෙකුත් නැහැ උතන. ඕක නොදකින් කියන්න යන්නත් එපා. දැන් අපි හිතන්නේ මේ අපි විඳපු රසය දරුවට කියලා දෙන්න ඕනේ. විඳපු නැති කෙනෙකුට කියලා දෙන්න ඕනේ කියලා ඒකේ විශේෂ ගතියක් පෙන්වන්න හදනවානේ. මේ කටුකුරුන්දේ ස්වාමීන් වහන්සේ මතක් කරනවා මේ කැලේ මලක් දැකපුවාම ඒ මල විශේෂ කරලා අපි කෙනෙකුට කියලා දෙන්න හදනවා මේ මම දැක්ක මල කියලා. මා දුටු මල කියලා අනිට කියලා දෙන්න උත්සාහ කරනවා. ඒ උත්සාහය අර අපිට විශාල ප්‍රයත්නයක් කරන්න වෙනවා කාගෙරි අවධානය කඩලා මේ කොහෙද යන මලක ගන්ධ රස පහස කියලා දෙන්නේ. ඒ ඕනම කෙනෙකු ලබන්නේ ඔච්චරමයි. මේ උඹ කරන එකමයි. ඒ නිසා අපි මේ හදන සාහිත්‍යමය අලංකාර මුන්නම දෙයක්වත් ඇති වැඩක් නැහැ. ඒ නිසා ඒක දැකිල්ල තව කාට හරි විස්තර කරන්න යනවයි කියලා ගැනීම මත කතන්දර ගොතලා තව කෙනෙක්ගේ හිත කලඹනවා. ඒ නිසා එතනින් දැක්කට නොදැක්කාසේ
දැනුණට ඇහුණට නැහුණාසේ දැනුණට ගොළුවෙක් වගේ කියා ගන්න විදියක් නැහැ බම්මණෙක් වගේ ඉඳගෙන කරවමනේ ඉන්න පුළුවන් නම් ඒක පේන්නේ රසකාමීකට පේන්නේ නෝන්ජල්කමක් තමයි. නමුත් ඒයින් තොරව නම් ඊගාට මතු වෙන්න තියෙන අකුසල් මතු නොකර ගැනීමට වෙන උපක්‍රමයක් නැහැ. විච්ච එක මතින් අකුසල් නැතිවීම මතු වෙන්න තියෙන එක නතරකරනද මේ මුති මුතමත්තම් භවිෂති කියන එක ගෝධනෙක් හිටන්නේ මෙච්චර ලස්සන මනුස්සකයක් හම්බ වෙලා ගන්තරස පහස තියේදී ඒක ගැන කවි ලිව්වේ නැත්නම් ඒක ගැන රචනා ලිව්වේ නැත්නම් ගැන චිත්‍රපටි හැදුවේ නැත්නම් මේ ලෝකේ සාහිත්‍ය නැති වෙයි කියලා. ඔය බැංකුවේ බෝම්බ ගහපු වෙලාවේදී මට හම්බුණා ඒ නෝන මහත්තයෙක් පණ බීරලා තියෙනවා. එයාට ගඳයි රසයි දැනෙන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ ආ භාවනා කරන පටන් අරගෙන ඉතින් මම ආව දැන් මේ ගඳ රස නොදැනීම භාවනාවට වාසියක්ද අවශ්‍යද කියලා. සතිය කියන එක හරියට දන්නවනම් සංසිකේ වාසියකුත් නැහැ අවශ්‍යකුත් නැහැ කියලා. මම කො මට නම් හිතෙනවා වාසිය කියලා. මොකද හේතුව ඔය දෙක තිබ්බනම් ඒ කෙලෙස් උපදිනවනේ. ගන්ධ දැනීම නිසා හොඳ ගඳට එළවෙන ගතියක් තියෙනවානේ. එහෙමත් කියන්න බෑ අයියෝ. හම්බුණා පැවිදි වෙන්න ඉස්සෙල්ලා ඇත් දෙක තිබිලා පස්සේ අන්ධ විච්ච හාමුදුරු කෙනෙක් මට. මට පොඩි හුඟක් ආසාවක් ඇති වුණා උපස්ථාන කරන්න. ඒදී ඒ ස්වාමීන් වහන්සේ කනවැල් අල්ලගෙන මම වැසිකිළියට ගිහිල්ලා තැප්පෙකුත් පෙන්ලා දීලා ඒ ස්වාමීන් වහන්සේ විද්වා සාමාන්‍ය ඡායාව පේනවලු. ඊට පස්සේ බංකෝ ස්වාමීන් වහන්සේ මම ඉන්නේ භද්‍ර යවුණ වයසේ. කාමයේ කිව්වහම කිලෝරක් නෑ. ඒ සයිහෙට ඇහැට පේන හැම රූපෙකින්ම කාමෙමයි පේන්න තියෙන්නේ. ඒ නිසා මට හිතෙනවා පොට්ට කෙන්න කියලා. ඔබ වහන්සේ යතින් වාසනාවන්තයි. ඇස් පේන්නේ නෑනේ. ගාලා ඉන ආමුදුරු. මම ඇයි ආමුදුරු කියලා නෑ මහත්තයෝ මං ඒතර ගිහියා. අර දැකපු රූප ටික දැනට ඇති වෙන්න කරදර කරනවා කියෝ. ඇස් අඳ වෙන්න ඉස්සලා දැකපු රූප ටික ඇති වෙන්න කරදර කරනවා කාම ගුණ නැති වුණාට කාම සංඥාව දිගටම කරදර කරනවා. ඒ තියෙන ටික ඇති. ඒ නිසා කාට හරි පුළුවන් නම් ඒ විදියට බැඳගෙන වද දෙන කතන්දර ගෙතිල්ල. එහෙම නැත්නම් මේ එක එක කරනට පලිප්පුවේ දමදම කියන හදන ගතිය ශික්ෂාවක් විදියට අපි ඒකට කියමු සමාධි ශික්ෂාව කියලා කතා නොකර ඉන්න හිතනද පාඩුවක් වෙයි කියලා. අපි හිතන මේ දැකපු දේ පොතක ලිව්වේ නැත්නම් කාටද කියලා දුන්නේ නැත්නම් මා විශාල පාඩුවක් වෙයි නෑ බුදුරජාණන් කියනවා. එහෙම දැකිය යුත්තක් මේ ලෝකේ නෑ. නොදකින් කියන දේකුත් මේ ලෝකේ නෑ. ඔය උඹට පේන දෙයට ඇහි කාටවත් පේන්නේ නැහැ. මම මේ ඔක්කොම දැකලා කියන්නේ. ඕම දකින්න කෙනෙකුත් නැහැ. මම දැක්කයි කියලා මේක ආඩම්බරයට ගත්තට ගන්න දෙයක් නැහැ. මම මේ දැන් ගන්ධ රස පහස නෙමේ දැකීම සම්බන්ධයට හිමීම කතාව යොමුලා තියෙන්නේ. බලන නිසා පේනවා. බලන නිසා සද්ද ඇහිලා නැති වෙනවා. ගන්ධ ඇහිලා බැලතර නැති වෙනවා. ඒ නිසා ඔබ යම් වෙලාවක ගන්ධ රස පහස කියනනම් බැලිල්ල ඇහිලා නැහැ. එනිසා මේක තියෙන්නේ උඹට ඕනේ දෙ නෙමෙයි පෙන්වන්නේ කර්ම ශක්තිය හැටියට උඹට මේ ගඳ පෙන්වන්න ඕන නම් එලා රස දකින්න බෑ පහත ලබන්න බෑ රූප බලන්න බෑ ගඳ බලන්න සද්දාහන්න බෑ. එනිසා ඒක මේ කලින් හදපු චිත්‍රපටයක් වගේ මේ සිද්ධ වෙනවා. උඹ ඒක දැකලා කියනවා ඒක දැක්කා හොඳයි දැක්කා නරකයි වින්දා හොඳයි වින්දා නරකයි කියලා මේ කරන කතාවේ තියෙන්නේ තුනයි. එක්ක තණ්හාවෙන් මේ කතා කරන්නේ එහෙම නැත්නම් මාන්නේ මේ කතාවනේ නැත්නම් දිට්ඨියෙන් කතා කරන්නේ. ඒ නිසා තමයි මොනම හරි දෙයක් කාට හරි කට උල් කර කර කියන්නේ ඉස්සෙල්ලා හිතලා බැලුවොත් මම මේ කියන දේ අසවල්දී ඒක එන්නේ කෙලස් මුල් තුනේ මාබු යන ප්‍රපංච ධර්ම කියලා කියනවා. එක්ක තණ්හා එක්ක මාන්නේ එක්ක දිට්ඨිය. දැන් මේ මම කට හරින්න හදන්නේ මොකේද කියලා ඒක ඕලාරිකම් පටිච්ච සම්පන්න සංගතං අල්ලතැයි. මම මේ කතා කරලා බලාපොරොත්තු වෙන්නේ තණ්හාව බෝවීමක්ද නැත්නම් මම මාන්නකාරකම ඉන්න මේ කතා කරන්නේ. ඒ නැත්නම් මේ මම නිකන් ඉන්න මිනිහෙක් නෙවෙයි මමත් පොරක් කියලා මම අයියා කියලා මම අක්කා කියලා මම මුදුනා කියලා පෙන්වන්නද කතා කරන්නේ කියලා. ආන්න එක දකින්න ගියා නම් තේරෙයි ඒක කරලා සන්තෝෂ වෙච්ච කෙනෙක් නැහැ. නමුත් කාට හරි මැරෙන්න ඉස්සෙල්ලා දැක ගන්න පුළුවන් වුණොත් මම නටවන්නේ එහෙම නැත්නම් මම මේ කාට හරි අත්‍යවශ්‍ය දෙයක් කියලා මම පෙන්වන්න හදන්නේ තමන්ගේම මාන්නේ දිනු කරන්නයි තමන්ගේම තෘෂ්ණාව දිනු කරන්නයි තමන්ගේම සක්කාය දිට්ඨි දුරු කරන්න කියලා දැක්කනම් ඒක ඔය සීල ශික්ෂා සමාධි ශික්ෂා නෙවෙයි ඒක ප්‍රඥා ශික්ෂාව කියලා අපි යමක් කරන්න තල්ලුවක් මොටිවේෂන් කියලා කියන්නේ එන්නේ ප්‍රධාන කෙලෙස් ඔය ප්‍රපංච ධර්මෝනි ඒක තමන්ගේ තිත කලබල අනුන්ගේ තිත කලබල